iBones සියලුම දෙනාට වෙනද වගේ කට්ටිය තත් එකතු වෙලා ඉන්නේ Geek Bro SL YouTube channel එකත් එක්ක. ඉතින් eBay selling කරන කට්ටිය මේ වෙනකොටත් දන්නවා ඇති eBay එකට අලුත් payment method එකක් හඳුන්වලා දීලා දිනා මේ කට්ටිය. ඉතින් ළඟදිම මේක ලංකාවටත් අනිවාර්යෙන් හම්බෙනවා. ඉතින් මේක තමයි Payoneer. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරමු මේ Payoneer එක අපේ eBay එකට බලපාන්නේ කොහොමද කියලා. තාමත් ඔය අපේ channel එකට අලුත් කෙනෙක් නම් දැන් පාත්තේ රතු පාට subscribe button එක click කරලා ඊට පැත්තෙන් තියෙන bell icon එකත් click කරන්න. එතකොට අලුත් වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයා notification එකක් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඔයා eBay selling කරන කෙනෙක් නම් ඔයාටත් මේ වගේ message එකක් eBay එකෙන් මේ වෙනකොටත් ඇවිල්ලා ඇති. ඉතින් මේ message එක මේ කට්ටිය කියලා තියෙනවා verify or update your information කියලා. මේක අපි මේ 20ට කලින් කරන්න ඕනේ. ඉතින් මේ message එක මේ වෙනකොටත් ඔයාගේ eBay account එකට ඇවිල්ලා තියෙනවා නම් මේ කට්ටිය කියලා තියෙන්නේ eBay එකෙන් අලුතෙන් හඳුන්වලා දෙන manage payment කියන method එකට ඔයාගේ account එක enable කරලා තියෙනවා කියලා තමයි කියන්නේ. ඉතින් මේක confirm කරගන්න ඕන නිසා ඔයාගේ national ID එකේ හරි එහෙම නැත්නම් driving license එකේ හරි තියෙන ඔයාගේ ඇත්ත තොරතුරු ඒ වගේම ඔයාගේ bank information මේ දෙකම eBay account එකේ තියෙන තොරතුරු වලට ගැලපෙන්න ඕනේ කියලා තමයි මේ කට්ටිය කියලා තියෙන්නේ. ඉතින් මේ eBay එකෙන් හඳුන්වලා දෙන අලුත් manage payment method එක ඒ කියන්නේ Payoneer හරහා ඔයා payment එක ගන්න නම් ඔය අනිවාර්යෙන් මේ ඔයාගේ national ID එකේ ඒ වගේම bank information වල ඔයාගේ තියෙන ඇත්ත තොරතුරු ඔයාගේ eBay account එකේ තියෙන තොරතුරුත් එක්ක සමාන වෙන්න ඕනේ. ඉතින් මේ කට්ටිය කියලා තියෙනවා මේ ඔයාගේ දැනට තියෙන තොරතුරු හරිනම් ප්‍රශ්නයක් නැහැ කියලා. ඒ වගේම දැනට තියෙන තොරතුරු වැරදි නම් ඒවා ආපහු edit කරන්න කියලා තියෙනවා මම ඉස්සර කලින්. ඉතින් ඔයාගේ ID එකේ තියෙන නම, address එක, ඒ වගේම bank account එකේ තියෙන නම, address එක ඒවා ඔක්කොම ඔයා eBay account එකටත් ඒ විදිහටම දාන්න ඕනේ. ඒ වගේම මේ අලුත් payment method එක තමයි Payoneer කියන එක. ඉතින් මම මීට ගොඩ කාලයකට කලින් Payoneer account එකක් හරියට හදාගන්නේ කොහොමද කියලා වීඩියෝ එකක් කරලා තියෙන්නේ. ඉතින් ඔයා තාමත් Payoneer account එකක් හදාගත්තේ නැත්නම් මගේ කලින් Payoneer account එක හදන වීඩියෝ එක බලලා ඔයාට account එකක් හදාගන්න පුළුවන්. ඒකේ මම හැමදේම විස්තර කරලා තියෙනවා. ඒ වගේම ඉස්සරහට තවත් අලුත් Payoneer account එකක් මම හදන්න බලාපොරොත්තු වෙනවා. ඒක ගැනත් මම ඔයාට වීඩියෝ එකක් කරන්න එන්නම්. ඉතින් දැන් ඔයාගේ eBay account එකේ තියෙන තොරතුරු ඔයාගේ ID එකේ තියෙන තොරතුරු වලට වඩා වෙනස් නම් වැරදි නම් ඒවා edit කරන්නේ කොහොමද කියලා මම දැන් කියලා දෙන්නම්. මේ කට්ටිය මෙතන කියලාම තියෙනවා ඔයා යන්න ඕනේ personal information කියන එකට. ඔයාට මේ option එකට යන්න පුළුවන්. ඔයාගේ account එකේ වම් පැත්තේ උඩ තියෙන ඔයාගේ username එක. ඊට පස්සින් තියෙනවා account settings කියලා option එකක්. ඒකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ window එකක් open වෙයි. මෙතන තියෙනවා personal information කියලා එකක්. මේ click කරන්න. හරි ඊට පස්සේ personal information කියන එක යටතේ තියෙනවා ඔයාගේ store name එක, account type එක, ඒ වගේම contact details, phone numbers වගේ ඒවා තියෙනවා. මේක ටිකක් පාතට ආපුවම ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ address එක වගේ දේවල්. හරි මෙතන personal info කියලා මෙතන තියෙනවා owner name, address කියලා. ඉතින් මේවා ඔයාගේ ID එකේ තියෙන විදිහටම මෙතන type කරන්න ඕනේ. මෙතන ඔයාගේ details වැරදි නම් මෙතන edit කියන එක click කරලා ඔයාට මේවා ID එකේ තියෙන විදිහට හරියට හදන්න පුළුවන්. ඉතින් මේ වැඩේ ඔයා අනිවාර්යෙන් මේ 20ට කලින් කරන්න ඕනේ. හරි ඉතින් ඔන්න ඕක තමයි eBay එකට අලුතෙන් හඳුන්වලා දීපු payment method එක ගැන ඔයාලට කියන්න තියෙන්නේ. ඉතින් Payoneer account එකක් තාම ඔයාලට නැත්නම් මම මේ වීඩියෝ එක පාත description එකේ මම කලින් මේක ගැන කරපු වීඩියෝ එකේ link එක දාලා තියන්නම්. ඒ වගේම තාම eBay account එකේ මේ manage payment එහෙම නැත්නම් Payoneer account එක හඳුන්වලා දෙනවා කියලා විතරයි අපිට email එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ option එක අපිට දුන්නාට පස්සේ මේක හරියට අපේ eBay account එකට link කරන්නේ කොහොමද? ඒ වගේම මේකෙන් අපි සල්ලි අපේ බැංක් එකට ගන්නේ කොහොමද කියලා වීඩියෝ සෙට් එකක් මම අරන් එන්නම්. ඉතින් ඔයාලට තවත් මේ ගැන මොනවා හරි දැනගන්න තියෙනවා නම් මතකතු මේ වීඩියෝ එක පාතින් කමෙන්ට් කරගෙන යන්න. ඒ වගේම eBay dropshipping ගැන ඉගෙන ගන්න කැමති කෙනෙක් නම් අපේ channel එකේ යන්න eBay dropshipping tutorial කියන playlist එකට. ඒකේ තියෙනවා eBay dropshipping ගැන හැමදේම. ඔයාට ඒව බලලා eBay dropshipping තනියම ඉගෙන ගන්න පුළුවන්. හරි එහෙනම් අදට වීඩියෝ ඉවරයි. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන් like එකක් දාලා තව කෙනෙක්ට දැනගන්න share කරගෙන යන්න. මේ වගේ කරුණු ඉස්සරහට දෙනවනේ කැමති නම් දැන් පාත්තේ රතු පාට subscribe button එක click කරලා ඊට පැත්තෙන් තියෙන bell icon එකත් click කරන්න. එහෙනම් තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. මං Geek Bro SL YouTube channel එකේ දිල්ෂාන්.